hello ඉතින් මිස්ටර් ජපාන් channel එකත් එක්ක සම්බන්ධ වෙනවට ගොන් බොහොම ස්තුතියි. ඔයගොල්ලන් තාමත් මේ channel එකට subscribe කරලා නැත්නම් කරුණාකරලා subscribe කරලා ජපානයේ ගැන ලෝකයේ ගැන දැනුවත් වෙන්න. ඉතින් අදත් ජපානයේ news ගැන ඔයගොල්ලන්ට කතා කරන්න කියලා හිතුවා. ඉතින් පළවෙනි news එක තමයි ජපානයේ immigration එකේ process එකක් වෙනස් වෙනවා. ඒක වෙනස් වෙන්නේ 2026 පෙබරවාරි මාසේ පළවෙනි දින ඉඳන් වෙනස් වෙනවා. ඒ කියන්නේ හෙට දිනේ ඉඳන් වෙනස් වෙනවා. මේ නීතිය මේ ක්‍රමවේදනය පටන් ගත්තේ 2010 දී. නමුත් ඒක හෙටින් පස්සේ අවසන් වෙනවා. මොකද්ද මේ අවසන් වෙන්නේ? ඔයගලන් යම්කිසි ආකාරයකින් ලෝය කෙනෙක් හරහා ඔයගලන්ගේ refugee status එක හෝ යම්කිසි වීසා ප්‍රශ්නයක් පිළිබඳව ඔයගලන්ගේ deportation එක නවත්තන යම්කිසි ක්‍රියාමාර්ගයකට පිළිබිලා ඉන්නවනම් ඔයගලන් තමන්ගේ රටට යන්න බැහැ කියලා කියනවනම් ඒ වගේ අවස්ථාවකදී ජපානයේ 2010 ඉඳන් අද වෙනතුරු තමන්ගේ ලෝයස්ලට පෙර දැනුම් දීමක් කරනවා ඔයගලන්ව ඩීපෝට් කරන්න තීරණය කරොත්. කොච්චර ඇපීල් කරත් ඩීපෝට් කරන්න තීරණය කරොත් මාස දෙකකට ඉස්සෙල්ලා ඔයගලන්ගේ ලෝයස්ලට දැනුම් දීමක් වෙනවා. ඉතින් දැන් රජය සහ ඉමිග්‍රේෂන් එක පවසන ආකාරයට මේ දැනුම් දීමේදී සමහර ලෝයස්ලා ඒක සමාජ මාධ්‍ය වෙත මුදා හැරලා ඉමිග්‍රේෂන් එක ඉස්සලා සහ රජයට විරුද්ධව එක ප්‍රොටෙස්ට් කරන්න ඒ තොරතුරු උපයෝගී කරගෙන තිනවා ඒ ඩීපෝටේෂන් එක නවත්තන්න. හරි. ඉතින් මේ වගේ දේවල් හින්දා රාජකාරී කටයුතු සහ ඉමිග්‍රේෂන් එක යම්කිසි අපහසුතාවකට ලක් වෙනවා කියලා තමයි කියන්නේ. ඒ වගේම තවත් සිද්ධීන් 7ක් විතර වාර්තා වෙලා තියෙනවා මේ අය මේ තොරතුරු ලැබිලා ඒ පළාත් වලින් පලා ගිහලා හැංගිලා ඉන්නවා කියලා සමහර කට්ටිය කියනවා. හරි. ඉතින් ඕක හින්දා තමයි ඉදිරියේදී මේ පෙර දැනුම් දීම නවත්තන්න ඉමිග්‍රේෂන් එක තීරණය කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන් යම්කිසි ආකාරයකින් ඔය ගැටලු වලට සම්බන්ධ වෙලා තියෙනවා නම් පැටලලා තියෙනවා නම් මේක ඔයගොල්ලන්ට බලපයි. බලපානවා කිව්වටත් යම්කිසි අවස්ථාවක ඔයගොල්ලන්ට ලැබෙන්න තිබ්බ තොරතුරක් ඒ කියන්නේ ඩීපෝට් වෙන දවස සහ ඒ තොරතුරු ඔයගොල්ලන්ට නොලැබෙන්න පුළුවන්. මේකෙන් එක දෙයක් ප්‍රශ්නයක් මතුවෙනවා. ඒ කියන්නේ ඉදිරියේදී මොනෑම ප්‍රශ්නයක් ආවත් ඉමිග්‍රේෂන් එක ලොකු බලයක් තියෙනවා යම්කිසි කෙනෙක්ව ඩීපෝට් කරන්න. තීරණයක් නැතුව කියන්නේ තොරතුරු ලබා නොදී ඕනෑම අවස්ථාවක ඩීපෝට් කරන්න ඒගොල්ලන්ට බලය ලැබිලා තියෙනවා. ඉතින් මේක නීතිය පැත්තෙන් සහ human rights පැත්තෙන් එක ප්‍රශ්න සහගත තැන් තියෙනවා. නමුත් මම හැමදාම කියනවා වගේ මේක අපේ රට නෙමෙයි ඒගොල්ලන්ගේ නීතිය වලට අපි යටත් වෙන්න ඕනේ. හරි. ඊළඟ එක තමයි මේ දවස් ටිකේ ජපානයේ ඉන්ෆ්ලුවෙන්සා හුඟක් වේගයෙන් පැතිර යනවා. දැන් ගිය අවුරුද්දේ 10 වෙනි මාසේ ඉඳන් ඉන්ෆ්ලුවෙන්සා B ටයිප් එක හුඟක් පැතිර යන්න පටන් ගත්තා. නමුත් දෙසැම්බර් මාසේ වෙනකොට පොඩ්ඩක් පහත ගියා. නමුත් පහත ගියාට පස්සේ නැවතත් අර 3 වෙනි මාස සහ 4 වෙනි මාසේ එන්න තිබ්බ ඉන්ෆ්ලුවෙන්සා මේ ස්පයික් එක වේලස්සනින්ම දැන් ටෝකියෝ පැත්ත සහ වෙන ප්‍රදේශ වලට ව්‍යාප්ත වෙලා තියෙනවා. ඉතින් මේක අවුරුදු 17කට පස්සේ තමයි මෙච්චර ව්‍යාප්ත වීමක් ජපානයේ දකින්නේ. ඉතින් මේ නිසා සමහර ඉස්කෝලවල අසාධාරණයක් තියෙනවා කියලා තමයි අපිට ආරංචි වෙන්නේ. ඉතින් ජනවාරි මාසයේ 19 වෙනිදා ඉඳන් 25 වෙනිදා දක්වා ඉස්කෝල 2215ක් විතර වහලා තියෙනවා කියලාත් අපිට ආරංචි වෙනවා මේ ව්‍යාප්ත වීමත් සමගම. ඉතින් මොකද්ද මේ ඉන්ෆ්ලුවෙන්සා B සහ ඉන්ෆ්ලුවෙන්සා A එකේ තියෙන වෙනස? ඉන්ෆ්ලුවෙන්සා A එකේ තියෙනවා ලොකු මේකක් ශරීර උෂ්ණත්වය වැඩි වෙන්න පුළුවන්, සන්ධි වල අමාරුකම් වැඩි වෙන්න පුළුවන්, ඇඟ පොඩි වෙන්න පුළුවන්, එක පොඩක් අසාධ්‍ය තත්ත්වයක් නෙමෙයි. නමුත් ඒ වගේ වේදනාකාර දේවල් ඇති වෙන්න පුළුවන්. නමුත් ඉන්ෆ්ලුවෙන්සා B එකේ තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ බඩේ අමාරු හැදිලා ඩයරියා තත්ත්වයකට පත් වෙන්නත් පුළුවන් කියලා කියන්නේ. ඉතින් ඔයගොල්ලන්ට යම්කිසි ආකාරයකින් උණ තත්ත්වයක් එහෙම ආවොත් බලන්න ඉන්ෆ්ලුවෙන්සා B ද ඉන්ෆ්ලුවෙන්සා A ද කියලා ඉස්පිතාලෙට කියලා චෙක් කරගන්න. ඒක හොඳයි. මොකද හේතුව එක අවස්ථාවලදී ඒවා බැරෑරුම් ප්‍රශ්න වලට හැරෙන්න පුළුවන් හින්දා. ඉතින් ඉතින් මේ දවස් ටිකේ මේ ඉන්ෆ්ලුවෙන්ස් එක පැත්තට යමත් එක්කම මම හිතන්නේ ඔයගොල්ලන්ගේ ඉස්කෝලවල වලට යන පොඩි ළමයි ඉන්නවනම් ඒ ළමයිටත් මේ ආසාදනය වීමේ හැකියාව වැඩි වෙන්න පුළුවන්. මොකද ඉස්කෝලවල ළමයිට තමයි හුඟක් ලෙඩ රෝග වැළඳිලා ගෙදරට ඇවිල්ලා අම්මලා තාත්තලා බෝ කළා, නංගිලා මල්ලට බෝ කළා. ඊට පස්සේ ඒගොල්ලන් හොඳ වෙනවා ඉස්සෙල්ලාම. ඊට පස්සේ අනිත් ඒගොල්ලන් පොඩ්ඩක් දුක විඳින්න වෙනවා. ඉතින් බලන්න හැමදෙස්සම හොඳට
ඒසික ඇතුලින් නම් හිටරක් ඇතුලින් හැමතිස්සම හිමිඩිෆයි එකක් දාලා පොඩක් වාතය පොඩ්ඩක් ෆ්‍රෙෂ් ගතිය තියාගන්න හරි ඒවක් දේවල් කරන්න නැත්තම් ලෙඩ රෝග හැදුනට පස්සේ එපා වෙනවා විශේෂයෙන්ම අපේ නංගිලා මල්ලිලා තනියම ජීවත් වෙනකොට උණක් එම හැදුනට පස්සේ ඉතින් අයිමත් ඉතින් දෙකේ පොල්ලකින් ගැව්වා වගේ තමයි අයිමත් ගොඩ එන්න සතියකමාරක් විතර යනවා ඉතින් ප්‍රේසංගෙන්ද නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ජය වේවා